හායි මචං, ගුඩ් මෝර්නිං. ඔන්න මචං අලුතෙන් ඇවිල්ලා තියෙන මචං ලෝ බජට් ඉල්ලපු කට්ටියට මචං අපි හැමදාම දෙන්න මචං ලොකු ප්‍රයිස් තියෙන කට්ටියට මචං පොඩි මිනිස්සු දෙන්න අපි උන් ගැනත් හිතනවා මචං. ඒකෙන්ද මචං අඩුම ලෝ බජට් ඉල්ලන කට්ටියට මචං හොඳ මේ සුපිරි මිලක් දෙන්න යන්නේ මචං. එතන මචං මේක KTS මචං 17යි 62 කියන මොඩල් එක මචං මේක. මේක මචං එන්නේ අඟල් 8 ස්පීකර් දෙකක් එනවා. අඟල් 8 ස්පීකර් දෙකක් එනවා මචං, Bluetooth mic එකක් එනවා. ඒතර මචං හොඳ RGB light system එකක් තියෙනවා. FM තියෙනවා, Bluetooth තියෙනවා. ඒතර මචං මේක මචං BTS මචං 17යි 40 කියන මොඩල් එක. මේකේ මචං එන්නේ අඟල් 8 තනි ස්පීකර් එකක්. ඒතර මචං මේකේ මයික් දෙකක් එනවා. එක මයික් එකක් එනවා මචං රීචාර්ජබල්, අනිත් මයික් එක මචං වයර් මයික් එකක් එන්නේ. පට්ට ක්වොලිටි හොඳ සවුන්ඩ් එකක් තියෙනවා මචං. මේක අපෙන් ගත්ත කට්ටිය දන්නා මේක සවුන්ඩ් ක්වොලිටි කොහොමද කියලා. පට්ටම ක්වොලිටි භාණ්ඩයක් තමයි මචං. එතන මචං මේක KTS මචං 24යි 62 කියන මොඩල් එක මචං මේක. 24යි 62 කියන මොඩල් එක. මේකෙත් එන්නේ මචං අඟල් 8 ස්පීකර් දෙකක්. අඟල් 8 ස්පීකර් දෙකක් එනවා. හොඳ RGB light system එකක් එනවා මචං. මේකෙත් එනවා මයික් එකක්. මේකෙත් මේක මචං තනි මයික් එකක් එන්නේ. මේ දෙකේ මචං මයික් එක එක එනවා. මේකේ මචං මයික් දෙකක් එනවා මේ මොඩල් එකේ. BTS model එකේ මයික් දෙකක් එනවා. එතකොට මචං මේක දෙන්නම් මේක මචං KTS 17යි 62 කියන මොඩල් එක. මේක දෙන්නම් මචං 12500. මට සුපිරි මිලක් තමයි මචං කියන්නේ ඕන තැනක හොයලා බලපල්ලා අපි ප්‍රයිස් එකට ගන්න බෑ මචං උඹලට. ආයේ ගැරන්ටි කරලා කියන්න මචං සුපිරි මිලක් තමයි දෙන්නේ. එතන මචං මේක BTS 17යි 40 කියන මොඩල් එක. මේකේ මචං එන්නේ අඟල් 8 තනි ස්පීකරේ මයික් දෙකක් එනවා. මේකත් දෙන්නම් මචං 12500. මේකත් 12500. මේක මචං පට්ට ක්වොලිටි මචං. මේක තනි ස්පීකර් එකකට මේක මචං සබ් ස්පීකර් එකක් එන්නේ. පට්ටම ක්වොලිටි මචං සුපිරි සවුන්ඩ් එකක් තියෙන ඕන බලලා මචං චෙක් කරලා බලලා ගන්න පුළුවන්. එතන මචං මේක KTS 24යි 62 කියන මොඩල් එක. මේකේ මචං අඟල් 8 ස්පීකර් දෙක එන්නේ. හොඳ RGB light system එකක් එනවා. ලයිට් සිස්ටම් මාරු කරගන්න පුළුවන්. FM එනවා. Bluetooth එනවා මචං මේකේ එන්නේ තනි මයික් එක. එතන මේකත් දෙන්නම් මචං 12500යි. මේ කෑලි තුනම මේ මොඩල් තුනේ මචං 12500 දෙන්නම්. සුපිරි දා මචං සවුන්ඩ්ස් තියෙනවා හොඳටම හොඳම සවුන්ඩ් ක්වොලිටි එකක් දෙනවා මචං. ඒ ගානට සාධාරණ ගානක් කියන අවංකවම වටිනවා මචං. ඕන කට්ටිය මචං WhatsApp එකට මැසේජ් එකක් දාපල්ලා ඕන නම් කුරියර් කරලා දෙන්න, නැත්නම් මචං ෂොප් එකට આવොත් චෙක් කරලා බලලා ගන්න පුළුවන්. මේ තුනේ මොන තරම් ස්ටොක් තියෙනවා. මම ඉන්නේ මචං ගම්පොළ ස්ටේෂන් ඉස්සරහම. ඒක අමුතුවෙන් කියන්න දෙයක් නෑ මචං, දැන් හැමෝම දන්නවා. මේ තුනේ මචං ලොකු ස්ටොක් එකක් තියෙනවා. WhatsApp නම්බරේ දාන්න ඕන කට්ටිය මේ ඕන නම් මචං ඕඩර් එකක් දාගන්න, නැත්නම් මචං ෂොප් එකට આવොත් චෙක් කරලා බලලා ගන්න පුළුවන්..